아이고 jalan tadi kecil kan, jadi kecil kan. Ada itu ada. Bukan di jalan ini hadir sadar. Mau panen biji darum pade, gimana kat? Mangi isir itu mana? Pemruk kuda lagi lah kak. Kolam, apa itu kat sana? Mau itu ente ikut ni. Ini neng mang kolam lagi ani. Kolam lagi ham itu na. Pokok ini sali karingi putu. Ini hukar dene kene me. Ikan agak lain me. Ikan hukar dene ina galang karu lagi. Hari ini mah karu dingin ni aro. Jadi api ikan pagar tinggi ikan mang api itu ni kang kuda ni kamera kau gigu na. Api ni kartu aset tu na me ikan ame dah makan lewe ni. Makari me kalau ada dino lagi. Eh me me ini kota me. Marlan jopi awa itu ente. Marlan jopi me me kari kati na hot kari kah. Paling ni orang na jopi wala ke ente ni nama. Aduh koko dulu gila koko dulu gila galang kari kini mah. Lamingnya kampak ganu. Kartia keri arang marengi, ikan ganau. Bawa ini mukadam palpati dah lalui ini. Mila main tu, ikan ni jumpi aja. Apa dahannya ni kaling? Arwah main kira, bawa dah lalui lah. Kena sama dah lalu kau lagi ya. Di hamil ini pencari rumah main. Kela tidak iman masa ke palai ini kau lagi lah jumpi. Kela tidak iman masa, tenaga kali hambu nama. Hari ini meh itu ya, meh meh. Apa polga soi itu drama sebab raja. MDVG order lagi. Ya ada meri lah. Cantai nama. Tentu hamba, tentu hamba buat awal. Raiman Master ini dengan ini. Mang ayat itu ini, kita kalau ini Raiman Master dia pertebalan gel. Tikar tikar belakang gel. Raiman mana lagi langgar tak? Ayolah, mati hongga di lalai. Kita kalau ini muka lagi. Mang andro lagi. Mang hari ini gel atau Raiman Master gel. Mereka kalau niya bala, mereka kalau balu balu. Mangka Master lagi selang kita kalau ada apa kau gel. Apa dende kuda kiuga? Mereka hitam ini gila, anggah haru ada besar tu puni. Hitam ini gua mah keluar tu awal tu na inu aja. Dia tu dengar tak kaya. Yang mana lain ni kaya ni orang mati lain ni. Ini naiman lah orang putar tiada ni mem balai inu. Enak hit tu. Ha, po. Nanti me. Mata gua ni orang tu aurud basuh aku tu. Oh. Budu mah hitte kaya. Makar kaya ni ada hitte kaya ni. Ini cepet lah me me. Elu katu sup parah mah gelap dina. Elu elu mas parah mah. Mang salib terangnya give rupiah desi ya, hari ni. Kau mending puja kau tina lagi lah. Ini ogi bawa. Mata gua polgi dia gain lagi, polgi dia ni lah. Kamu gain lagi gua. Yang mana kehil lagi dia gain lagi gua. Kita ok kau macam ni kena. Hil lagi lah. Dewa rupa orang tak mungkin lah. Panah panah gua lagi lah. Yang ni kan mantra ya, gua keka kiu gua. Haka haka bika bika, singgadi. Maka tu. Malayalam bahasa apa ke? Apa kiri? Ini mana mukut katil lah. Ini polgeri kehua. Polgeri kehua apa kehua? Polgeri walau hilang mati ya. Mati hati leh dewa. Mati aja nak endi kara kehua. Marudan job pelawa ke? Orang orang ni kehua mang ikan ikan. Ikan rupiah dah ya, dengar dah. Ikan ikan. Biar ni mak. Mandu na rupiah lagi kan? Paling ni panen mak. Guna lagi ada. Hari hari ready kehua. Mak rani short check kara lagi. Ini mal dem mak. Ekek ekek, parwal nama ya, ni dekat, tu nai hatarai, kapi lada, hari, atul atul bar, piti bar, hari kila bela piti bar, petala bela bar, hai mat, ini petala atul bar piti bar kila semua mege mege single ni ni, ni hitler kira, ni pel, bela bar dia ke, dia kel. Kapal lah, istirahat beri bar gal, istirahat adun bar gal, istirahat mana beri gal, petala beli bar gal, kapal lah, lah, wampain istirahat gal, mana mereka dah baran lah, itu mana pasu beri lah, pasu beri, beli bar gal, jak kan, kapal, dapur beri bar gal, adun bar gal. Kapal lah.
මේක හතර මුල්ල තුඹුලන්නේ. ඒ ඒක ඇහිලා කෙලවරක් නැතුව යනවා. ඒ ඒකට කලවම් ඔක්කොම ඒ කියන්නේ වැලමිටි පාර, බෙල්ලේ පාර, බෙල්ලේ පාර, ඩොල්ලේ පාර ඒව ගහගෙන ගහගෙන එක දිගටම යන්න ඕන. පෙරලිලි කියලා වදිනවා. මේ මේ. ඉතින් අනින එකට දිග්ගුටි එක. මේ මේම ගහන එකට ඩොල්ලේ කියනවා. මේම ගහන ඒවාට කණ්ඩම් පුඩි කියනවා. පයින් ඩොල්ලේ කියලා එකක් තියෙනවා. ඉතින් ඔහොම ඉගෙන ගත්තා ඊට පස්සේ අර ඇල්ලිලි, වේරිලි, වෙට්ටු, ඇට්ටිලි ඒවා ඒවා තල්ලු තල්ලු දිනවා එයාගේ තල්ලු කියන්නේ වේදිකට දීලා තල්ලු කරගෙන යන්න පුළුවන් ඒවා ගැට දාතේ දිනවා ඒතර වැලි හෙල්ලම කියලා එකක් තියෙනවා වැලි හෙල්ලම චීනඩි කියලා තමයි ඒ කාලේ යුනේ සිංහඩි කියලා තමයි එයා මේ මේ පටන් ගත්තේ සිංහඩි කියලා ඉතින් මම පසු කාලෙක ඇහුවා මේ මොකද එදා මේ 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 චීනඩියම් මේ සිංහඩි කියන්නේ මේම කියලා මාත්‍යාය මේකේ මේකේ නම ඉක්ුවා ටයින් මාස්ටර් ඒ කාලේ නිකන් මලයාල හෙල්ලම් කියලානේ කිව්වේ හරි හැබැයි අර ඒගොල්ලන්ගේ පොටක් එයාට හමු වෙලා තියෙනවා කොහොමද ලිප් තියෙනවා ඒක ඒක දුන්නේ නැහැ මාස්ටර් කියාගත්ත කොහේ ගියද දැන් එල්ලා හදලිනවා මේයි කුට්ටටු කියලා ගත්තේ ආයුධ තිබුණා එයා ඉගැන්නුවා පිහිදෙල්ලමක් විතර ආයුධ එයා පෙන්වුවේ නැහැ වැඩි මට කඩුවක් නම් එයා ගාව තිබුණා කියලා කිව්වා මම මට ඒක වෙන්නේ නැහැ ඉතින් අන්නාම් එකක් තමයි ගියේ මේකේ හැබැයි සයිමන් මාස්ටර්ගේ මේ මේ බැලුවාම එයාගේ මේ සෙල්ලම් උගාවක් තියෙනවානේ ඒකේ තියෙන්නේ හරියට 10යි ඕනකලේ මේ පොතේ ලියලා තියෙන ඔක්කොම සයිමන් මාස්ටර් උගන්නපු සෙල්ලම් වැඩක් නැහැ කියලා නිලාලනවා කොහමද කියලා. ඒ කියන්නේ ආයි කියලා වැඩක් නැහැ නේද? ඈ මේ මෙතන කංග මෙතන අල්ලනවා නේද? ආයි මොකුත් නැහැ. මෙතනට. එතකොට තලගිරිලා තියෙන මේ පපුව තල කරනවා. ආයි කියලා වැඩක් නැහැ. මේ නිල දාස්තරේ දන්නවා හොඳට මෙයා. කල් කියලා ගහනවා කියලා නේද මට කියන්නේ නැහැ. ඉතින් නිල කියන්නේ මෙතන තියෙනවා. මෙතන තියෙනවා. මෙතන තියෙනවා. මේ තල්ලයට තියෙනවා. මේ කණ්ණම් පුලි ගන්නවා කියන්නේ මෙතන මේ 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 එන්නේ වගේ තමයි නිලවට නන්නම් කියලා මට කියන්නේ නෑ නිල නාත්‍රය කියලා එකක් තිබුණා. එයාගේ තිබුණා පුස්පොළ මේ ලයින් එකක් ඒකේ මරුණ මරුණිල කියලා. ඒක වෛද්‍ය විද්‍යාවේ තියෙන එක. මරුණිල ටට්ටු කියලා තියෙනවා. මරුණිල ටට්ටු කියන්නේ දැන් කකුලෙන් ගහන අය ඉනවා. කකුලෙන් ගහන මේ මෙතෙන්ට ඉනිමුර වැල මිටෙන් ටට්ටු කරනවා. මෙතන මෙතන ආදි රුවාම හරියට නිදේට අල්ලන්නේ කකුල් කරවෙලා අල්ලලා තියෙනවා ඔය දඟල නැහැනේ පළවෙනි දෙවෙනි තුන්වෙනිවත් ඉවසාර ඉතින් කාට කියනොද මේ අවුල වමේ තට්ටුවෙන් පණිමින් අල්ලලා පයේ පාර අනිනිව පපු මැද නිල බලා මේ මෙතන තන්නේ අර මේව ගල්ලා පයනව මැරෙනවා ඒ කවි යෝජනායි මට ඉගැන්නුවේ ඉතින් අනිත් ඒවා මම තව තව තියෙන්නේ නැහැ ඒ කියන්නේ ඉවසන්න කියලා තියෙන්නේ පළවෙනි දෙවෙනි තුන්වෙනි ඉවසාලා ඉතින් කාට කියනොද මේ වවුල මමේ තට්ටුවෙන් පණිමින් ඒ කියන්නේ මේ ගහනකොට මමේ තට්ටුවෙන් පැනලා අල්ලලා පපුවද නිලබල එයා කියනවා චීනඩි අයිලේ කියලා එකක් හැදුවා චීන ඒක ඇහිලා අපතෙල වලට කපුරු වත්තු ගොල්ල දානවා දාලා දාලා ටිකක් වෙලා යනකොට අපතෙල ඔය අර කපුරු වත්තු වෙනවා අන්න එතකොට ඒක තමයි ගාන්නේ චීනඩි කියලා නිකන්ම චීනඩි කියලා ඉන්දියාවේ ලංකාවේ කනවා මොනවාර ඉන්දියාවත් සම්බන්ධයි මේකට. අර්මාණි ස්වීට්ස් තමයි මේකේ ආදිකර්තෘ. සුද්දංගෙන් අවසර ගත්ත එකයි මේ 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 මේව ගොන්නන්. චීනඩි ගෝදාව කියලා එකක් පටන් ගත්තා. චීනඩි ගෝදාව කියන්නේ ඒගොල්ලෝ මේ රයිවන් මාස්ටර්ගේ ගෝලෝයි මේගොල්ලෝ ගෝලෝයි සංදර්ශන කරලා තියෙනවා. එතකොට ඒ ගෝදාව හෙල්ලම් කරලා තියෙනවා මේගොල්ලෝ. ඉතින් මේකේ තියෙනවා ඔදාට කියලා එකක්. ඔද ඔද ඔදේ කියන්නේ මරණාණි චොප්පෙලා ගණන් ගෙනිච්චේ පයින් ගන්නේ නේ මේ. චොප්පෙට ඒක තමයි අල්ලලගේ කකුල් දීගන්නේ. එතකොට මේවා ඒවා දොරවල් කඩලා යන්න ගහනවා චොප්පියා ලැබෙන්නේ නැහැ පොඩි කාමරයක් තියෙනවා හරි ඔන්න උඹ උඹ ගහපු පාරවල්ලෝට ඇදී උඩින් ගහන එකෙක් ඉන්නවා ඒ ගහන් ගාන වෙන්නවා ඒ ගාන වෙන්නවා අඩිය අඩිය පාරවල් තියෙනවා හරි ඒක ඒකනේ ලැබෙන්නේ නැහැ ඕ ගේමඩල් නේන ආ මාත්‍ය ඉගෙන ගන්න කියලා මේ මම හොඳ හොඳ මාස්ටර් කෙනෙක් චොප්පිලා වින අපිට ඉගෙන ගන්න චොප්පිලා ඉඳලා හිටලා ඉන්නේ ඉතින් අපෙන් ලොකු අඩුල
ලොකු අතුල උයන්ගොඩ උයන්ගොඩ ජේපී එකේ කැරල්ලේ හෙන කට්ටියක් ආවා ලොකු අතුල මෙහින් එකක් වගේ හොඳට සෙල්ලම් කළා පාටස් ගාලා මන් දන්නේ එයාව තමයි ෆලෝ කළේ ලොකු අතුල ඉතින් සරත් විජේන් කියලා එකලු උත්තා මම දන්නේ නැහැ මේගොල්ලෝ ජේපී එකට යනවා කියලා ඉතින් ඒක විශ්වවිද්‍යාලේ කට්ටිය කියලා මම මාස්ටර් කිව්වා ඉතින් ඔහොම ඔහොම ගියා ඉතින් ඉගෙනගෙන ඉගෙනගෙන මරුවල්ලිය කියලා මේ සටන් ක්‍රමයක් නැහැ ලංකාවේ මරුවන්නේ ඔරුවල්ලිය ඒක ඉන්දියාවෙන් ආපු අය විජේ රජුලෝ එනකොටත් ඒක මේ වගේ කණ්ඩායම් වෙන්නේ නැති එතෙන් ගියාම අශෝක රජාලිය මෙහෙට මේ බුද්ධාගම ඒ වෙනකොටත් ඒ කණ්ඩායම් ඇවිල්ලා තියෙනවා ඒකෙන් තමයි ඔරුවල්ලිය සටන් කරනවා මෙහාට මරුවල්ලිය කියලා ඒක වැරදියට සටහන් කරනවා සුදලිය ලංකාවේ සුද්ධ සිංහල ලියගේ දරුවන්ගේ රටන් කරනවා සුදලිය මේ ගෑනුන්ගේ සෙල්ලම් කරනවා හැටියට ගියේ ඇඳුරු ඕකේ තියෙනවනේ මේ මේ බෝටැම්බර ගැහුවක පිටිපාරකින් අර ජයසේනට මහදොන්ට නෙමෙයි ජයසේනට ගැහුවා කියලා බෙල්ල ගලවල ඉතින් ඒ කතන්දරේ තියෙනවා මහාවන්දේ ඉතින් ඕවගේ ඉතිහාසගත ඒවා මම දන්නවා මෙහෙම එකක් තියෙනවා මාමා කෙනෙකු විසින් ගසන ලද ඇසුල් පාරකින් කොහේනේ මැරුවා කියලා ඔය අංගම්පොර කරගෙන මගෙන් තමයි ඔය ඔක්කොම එළිලක් අංගම්පොර කියන එක මම තමයි එළිලක්ුවේ ආමිකට උගන්න අංගම්පොර හැංගෙන්නේ අන්නම් කම්බට් නේ ආවේ මට ගුවා මේ මේ අපේ මේ ඇයින්ට මේ එල්ටිටි කාර්යය ගහනවා මේ මගදී හම්බුණාම ඉක උගන්නන්න පුළුවන්ද කියලා ඉතින් මං ගියා මේ ඒගොල්ලන්ගේ යුනිට් එක තියෙන්නේ මේ වණ්ඩන්ඩුරු බ්‍රිගේඩ් එක කොළඹ බ්‍රිගේඩ් එයාගේ යුනිට් එක මං ගියා ගියාම මං හිටියම් ගාක් වෙලා කව් කව් මට ඕන කරන්න එයාව හම්බුන්නේ නැහැ මං ආවෙන්න හරි ගෙදර ආවා ගෙදර ආවම උදේට මේ අපේ ගේ ගාව මේ මේ ජීප් දෙකක් නවත්තලා මම ඒක කියන්නේ කිව්වා කිය. ඉතින් මං ගියා. ගියාම මට ඇතුළට ගියාම හෙඩ් ඩවුන් පරේඩ් එකක් දාලා දැන් ආමිගේ ලේසියෙන් හෙඩ් ඩවුන් පරේඩ් එකක් දැන් දාන්නේ. මට හෙඩ් ඩවුන් පරේඩ් එක මං ඉතින් රණි ෂෝට් එකක් අරගෙන ගිහලා තිබුණා. මම බෙල්ට් එක දාලා මේ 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 මේවා ගැදලා තිබුණා. ඉතින් පෙන්නුවා මේ ඇව්වා මේ මාස්ටර් ඉතින් පෙන්වන්න කියලා. තොන්සියක් විතර කට්ටිය වටේ ඉන්නවා. ඉතින් මම දැම්ම දෙක තුන. දැම්මම කොල්ලෝ කෑ ගහන්න ගත්තා අපිට මේවා උගන්නන්න කිව්වා. උස්සල පෙරලි කියන්නේ උස්සල ගන්නවා බිමැණියයි. ඉතින් බ්‍රිගේඩියෙක් එම්පීටි කියලා කෙනෙක් කිව්වා. මාස්ටර් අපිට ගන්න නැහැ නේ ඔය සෙල්ලම කියලා. මේ බෙල්ල කඩලා යන්නේ උස්සල ගෑයියාගේ පොළොවේ. ඉතින් ඊට පස්සේ එතනින් පටන් ගත්තම දිගට කරාට ගියේ. යුනිට් එකක් හැදුවේ මම තමයි. 50කට ට්‍රේන් කළා මම 500ක් විතර ඔය මේ මේ එල්ටිටි කාර්යයේ මට චැලෙන්ජක් ආව එකකි. හරි. නිකන් මේ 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 ඕන නැති කේස් එක. ඉතින් ඌරියා මගේ ඇඟට ආවා. ඇඟට ආවම මං පයින් පාරවල් දෙකයි ගැව්වේ බිම් පෙරළුවා. හරි. හරි. බිම් පෙරළුවා එතකොට මම යාළුවෙක් ඇවිල්ලා මේ කාර් එකේම අවදාගෙන. ඉතින් පවුලා ඉස්කෝලේ ගාවට යනකොට මුන් චැලෙන්ජ් කරනවානේ. මට චැලෙන්ජ් කළා ගහගන්න ඕන කියලා. අපි හෙන කට්ටියක් හිටියා. ගහගමු කියලා. ගහගන්න කොට මං කපුලෙන් ඇව්වාම මේ මූඩ් පොඩ්ඩක් වැඩකාරේ. අර මෙහෙම මේ පැත්තවල නෙමෙයි මෙහෙම දාලා ඇල්ලුවා. ඇල්ලියා මං ඔන්නේ පාර්ට් කොල්ල ඇවිල්ලා ගැව්වා මෙතෙන්ට අර කන්නම් පොඩි කියලා. භාගයට ගියා මං ගැව්වේ මෙහෙම ගැව්වා නම් මැරෙනවා. හරි. උගේ මුණ රතු වෙලා හැට ලේ බහැලද. මං ඊට පස්සේ ඉන්නේ මේවා නම් මේ උගන්නන්න ඕන හොඳ නැහැ කියලා. ජේආර්ගේ ඔඩි කාඩ් ඇඩියට අපි ගියා. ජේආර් කිව්වා මට මේ තුවක්කු වරයි යන්න බෑ. ඔයගොල්ලෝ එන්න ඕන නිකම් මාත් එක්ක. එහෙම කට්ටියක් හදන්න කියලා. ඉතින් මම පිළියන්දල කට්ටියක් හැදුවා. ඒ කට්ටිය තමයි අපි ගියේ ඔය ගාමිණියකට ගියා. ඒ කාලේ ගාමිණිය යතුරුලේක පුතුන්ට මම කියන්නේ මහලේ කම්නේ ගාමිණිය යතුරු. පිළිමව කාලේදී භීෂණේ යරෝ මේවනේ. ඉතින් ඒකෙ බි හේන තැනක් ආවා මට මේ උගන්නනවා කිව්වා. මට කිට්ටු වෙන්නේ නැහැ කිසි කෙනෙක් කියලා. හරි පිටල් කරගන්න කිව්වා නම් අර කෙල්ලෝ අපි සයිමන් මාස්ටර්ව මෙවාගේ නමක් තිබුණා. ඉගෙන ගන්න ආයිට මේක මයිලකට ආවොත් පුළුවන් අපිට කට්ටි කරනවා මේක උගන්නන්න. අවුරුදු 10න් වල ලොකු කට්ටි ටිකක් නුත් මේක යනවා නේද පාතහල කට්ටි.